ස්පෙෂල් ට්‍රිප් එක තුලින් ගෙන එන දෙවනි බ්ලොග් එකට. අද අපි යන්නේ කැන්ඩි. දැන් ඉන්නේ පානදුර. ඉන්නවා 3 දෙනෙක්. අංජන සම්පත් ඉන්නවා. ඉතින් අපි යනවා සාරි එල්ලට ගිහිල්ලා එතන කැම්ප් එක ගහලා ඊට පස්සේ ඉතින් ගෙදර. වෙලා 12යි කාලයි. කොටුවට යන්න ඉන්නේ බස් නෑ. 3 දෙනාම ඉන්නවා. යන්න පුළුවන් වේද දන්නේ නෑ. ඊට යයිත් දන්නේ නෑ. දැන් සෑහෙන වෙලාවක් ඉඳන් බලන් ඉන්නවා බස් එක කරගන්න. තාම ඉන්නේ පානදුර. අපි බලමු නේද මොකද වෙන්නේ කියලා ඉස්සරහට. හරි දෙනා කොහෙද යන්නේ? ගණනකට. ආවා කැන්ඩිවල ඉඳලා මැත්තේගම ට්‍රේන් එකේ ආවා. ට්‍රේන් එකේ ගිහලා දැන් අපි බම්බරැල්ල බස් එකේ යන්නේ. බම්බරැල්ල බස් එකේ ගිහලා යකඩ පාලම ගාව වහිනවා. අත් බලමු ඉස්සරහට ගිහලා යකඩ පාලම ගාව බැලලා පයින් යන්න දෙන්නේ. ඔක්කොමලා යම වෙනවා අපිත් එක්ක. අපි ආවා යකඩ පාලම ගාවට. යකඩ පාලම දිනවා. සම්බත්. ඔල්ලෝ අරිනකෝ. කොහොමද? Hai අපි ආවා යකඩ පාලම ගාවට. සුන්දරාව ඉන්නවා. පස්සේ ගියාවා මම හිතන පැය කමාරක් විතර ගියා. පාර අවුල්. අපිට එන පාරේ අන්තිමට හම්බෙන යකඩ පාලම. ඊට පස්සේ අපි මෙතන ඉඳලා යන්න ඕන නේද කොහෙද? Sari Ella. Sari Ellට යනවා. මෙතන ඉඳලා පයින් යන්න ඕන කිලෝමීටර් එකක් කමාරක් වගේ කියලා කිව්වේ. එතන තමයි යව් බම්බරැල්ල බස් එක නවත්තන්නේ. අවසාන හෝල්ට් එක. ඊට පස්සේ එතන ඉඳලා තමයි බෙදෙන්නේ පාරවල් දෙක ජෝඩු ඇල්ලටයි Sari Ellටයි. ඉස්සරහට එනවා ගිහිල්ලා බලමු. මොකද වෙන්නේ කියලා. වත්තේගම ඉඳලා බම්බරැල්ලට එන බස් එක නවත්තන තමයි මෙතන. අන්තිම හෝල්ට් එක. පයින්නවා තොංගිත් පාරක් දිගේ. අද කොහෙද ඉන්නේ දැන්? රයිට්. අපි දැන් ඉන්නා Sari Ella ගාව. යා පැත්තේ ඉන්නේ Sari Ella. හරිද? මේ පැත්තෙන් තියෙනවා යන්න දිගට පාර. නමුත් මෙතන ෂෝට් කට් එකක් තියෙනවා. අමාරු ගමනක්. දැන් 11 මාරයි වෙලාව. එහෙනම් බලමු ගහන්න කියලා. උඩරම ගහලා යන්න කියලා බලන්න. ආවා Sari Ellට. අපි හිතුවතර ඉක්මනට ආවා Sari Ella ගාවට. බලමු අපි හවසට කැම්ප් එක ගහනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා හවසට. කට්ටියටම දැන් නම් ගෙදර යන්න හැදුවේ කට්ටියත් එක්කම නුවරට ගිහිල්ලා නුවරින් කොටුවට මෙතන ඉඳලා බම්බරැල්ල ඉඳලත් මම හිතන්නේ පැය 4ක් විතර යනවා නුවරට යන්න. බලමු මොකද කරන්නේ කියලා.
අපිත් එක්ක ඔටුවට. අපි ටෙන්ට් එක ගහපු තැන බලන්න පුළුවන්. ඉතින් Sari Ella සමු දෙන්න හදන්නේ. අපි දැන් පල්ලෙහාට යන්න හදන්නේ. සම්පත් ඉන්නවා. අංජන කන්ට්‍රි දැන් පල්ලෙහාට යන්න ඕන. Bambarella ගාවට. එතන ගිහලා ඊට පස්සේ බස් එක යන තමයි හිතන් ඉන්නේ. අපි තේරෙන යන් ඉතින්. අපි ආවා Bambarella ඉඳලා මෙතන හුළුගඟ ගාවට. බස් තිබුණ නැහැ. අපේ වෑන් එක සෙට් වෙලා අපි ආවේ. තාමත් SL trip subscribe කරලා නැත්නම් එහෙනම් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන subscribe button එක ඔබන්න. ඒ වගේම ඊට හැපෙත තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද මම දාන videos ඉක්මනටම ඔයාලා ගාව notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන්. මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, අනිවාර්යෙන් comment කරන්න. ඒ වගේම යාළුවනේ තව කෙනෙක්ට බලන්න share කරන්න. හරි යාළුවනේ එහෙනම් SL trip තුලින් තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බ වෙන බලාපොරොත්තු වෙන. එහෙනම් අද සමුගමු. එතකන් ඔයගොල්ලෝ සුබ දවසක්. ජය වේවා.